मे वर्षे तिबन मे पेरहर मंगल्य निबंधव दखबलागन मीन सियलु दिना सीत सतुट करगाट निबंधव अत्यल बेदगा भव विशेष सदाकून मुकद ऐतिहासिक वटिना का मतीन बहुम पौराणिकट उरुम काम कियन प्रदेश आक्तमाई पुरवरयाक्तमाई मे सपरगमुवे मे सपरगमु महासमन देवालय मे वेनुवेन दायकत्वे लबा देन्नट मे वेनुवेन अत्कल बेदगन्नट बोहो देने कैमति अद दवसेदी मे वेदकटयुत्त वेनुवेन अपट दायकत्वे लबा दुन्नु लंकावम दन्न हंदुनन ओब निबंधवम कथा करन आयतनयक् तियेनवा ए तमाई सूर्या गिनिपेट्टी आयतने එහෙම නැත්නම් සූර්යා ගිනිපෙට්ටි පුද්ගලික සමාගම එහි අලෙවි කලමනාකාර තුමන් රොෂාන් රාජපක්ෂ මහත්මයා අපි අද මැදිරියට කැඳවා ගත්තා එතුමා එක්ක කෙටි කතා බහක නියැලෙන්නට අපි බොහොම ගෞරවයෙන් මේ සපරගමු මහා සමන් දේවාල භූමියේ සිට ඔබතුමන්ට ආයු බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා සූර්ය සුනිර සත්වට කැරකුණාදෝ सूर्य यानेन गेल सक गेल उनादो वीर्य करन राहुटा सुनादो सूर्य तवम पायन्नट पमादो हेबै सूर्य नगिनहिरेन पायन कोट मे सपरगमुवट लबेन वटिनाकम हरिम वेदगत सूर्य अपे जीवितेट संबंधाई बलन्नको बहुम लस्सन अकुरुतुनक नम हेमोटम देनेनवा सूर्य केन अपे जीवितेट आलोके देनवा हरियट चंद्रयाट නොදෙවෙනිව සූර්යා අපට හැමදාම දෙන ආලෝකය අපට අමතක කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මේ ආයතනය ගැන බොහෝ දේවල් කතා කරන්න තිබෙනවා. මං හරියම කැමති යහන්න අපේ රොෂාන් මැතිතුමාගෙන් මේ වෙලාවේ මේ පූජාමය කටයුත්ත වෙනුවෙන් මේ සපරගමු මහා සමන් දේවාලයේ වැඩ කටයුත්ත වෙනුවෙන් ලබා දුන්නු දායකත්වය ගැන මොන වගේ හැඟීමක්ද තියෙන්නේ? බොහොම ස්තුතියි. अतर्प कौशिक अभी गतोत् सबरगमु महापेरहर के मम दन्न विधियट लंकावे ऐतिहासिक वटिनाकामको तेवन पेरहर इति सबरगमु केला गतोत् अपे आयतने तेक् निबदवम सबरगमु जनताव अपि तेक् एकतुला हिटिया इति अपि उमना उना मे जनता वेनुवें अपि मुकद्द करन्न केला एकड़तेन हुदम अवस्थाव मेक किल अपिट दनु न मुकद मेक सबरगमु जनताव मेम पेरहर बहुम गौरव भक्ति आदर वेलंद गेक अट दायकत्व सपय अंट लभीम मंगिताने अप समागमित भाग्या ऐ थिंक इन ए विधि तमाय अपि मे पेरहर समग एकतुवे निबंध समाज मेहेवर वेनुवेन एपकपवेन सूर्य गिनिपेट्टी पुद्गलिक समागम अपट हेम मोहतकदीम हदवतट गिनेन्नी पहन्नु हेमनेत्तम पहन्नु हेंगीमा मे पहन्नु हेंगीम वेनुवेन विविध समाज सत्कार्यन सिदु कर तिबिनवा एवगेम सिदु करमीन पवतिन अनागते मे सियलु दिना वेनुवेन पेलेगहिला मे संस्कृतिय वेनुवेन सह तवत् सांस्कृतिक अंग्यान वेनुवेन विविध कटयुत सिदु करना ओब तुमल्लागे मे आयतने सिदु करगन यन विविध समाज कटयुत एति अपि ए गनत मे मोहतेदी सियलु देनार प्रकाश करमु होंद प्रश्नयक कौशिक अपि करन विविध समाज सत्कारन एत्तटम मे मंगितन मे पलवेनि सरे तमै अपि माध्यकिन एलियट एन्ने मुकद अभी समागमे हरह किरण गुडाक समाज सत्कार बहुम निहंड पिलिवेता कणुगमने कल तमय अत्रम खरण अभी एकिंग एक पेलगस्वत कौशिक अपे मे समागमे मे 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 मुलु समागमे अतिवारम दे मे टी आर आर राजन मेथिनुन तमय अपे मेके फाउंड वेन्ने मेके मे अतिवारम वेन्ने इतिंग एतुमागे दायकत्व यटते तमाई मे दें इक गडुलिंग गडुल अपि नगिन्ने मे सूर्यकेन निवस सूर्यकेन मे महावृक्ष इति मेतनिंग वेन समाज सत्कारं पेलगस्सुवोत् कौशिक मं सामान्य विधियट कियन्नां अपि मे विलदाम नेमेयि अपि मे करन्ने मे समाजयट अपे तीनवा
तना कृत्रिम आत्मा लबा दिन नोमिले कृत्रिम आत्मा लबा दिन स्थान अतीन एक बहुम निहडवम ये समाज सत्कार करेन एतकोट अपि तारुण्य गत्तो तारुण्यट अपि समाज सत्कार विदियट अपि पी आर आर राजन महात्म्या एक नमिंग अपे तेनवा क्रीडांगणयक इति ए क्रीडांगणे संपूर्ण देवल सिद्धवेन्ने अपे आयतने हरा ए विरक नमे अभी गत पेरादिनी अभी सरसवी सरसवी लमय यगोलो निबदव अभी तेक एगोलट अभी उदव करना अपे आयतन टेन्ड इगन गंड मे देवल ओक्कोम नोमिले तमय सिद्ध वेन्ने कौशिक मे मे करने वेन टिकक मंग मे ओतुमा पेलगस्वान्ने एतुर अभी आयतने अतुल गत्तोत मैतन मे आयतने इन सेलु दिनागे दरुवन संदहा नोमिले पोत्पत बेदादी ये आकार तव सहन देवलतीन दें अदत् अम मेम देवस्थने मेम मे सबरगमु देवाले नोमिले अभी सोन्दवत्कर मेम मुलु देवाल परिसरेम नोमिले अपे हनुनकूर सोन्दकूर बेदादी मपिकर अत्र मेक अभी गिय दिसंबर मासे वगे कालिंदा कैलनी रजमा विहार यतकोट मरदाने दीप दुप्तमारामय इति मे आदिवासें यतन इवागे पांसाल पांसाल विहारस्थान सहन तनकापि मे वगे सैम पोयटम मे वगे हनुकूर बेदादी इवागे देवाल सिदुकरलतीनो बहु देवाल कथाभाकरानेर तीयनो विशेषेन्म देन अपट एक कारणावक मट पहेदिलुना केनेकुट अतापयक नेत्तन नेद जीवत्ते नमारु कृत्रिमव हो यमक लबा देनवा एक उतरम वटिनवाद इवागेम हरि होंद पनिवेदयक दुन्ना सरसवी दरुवंट दरियंट इन्न इगन गन्न अपि ओबट अतहित देनवा मेवा हदारन्न एहेम करनवा नम कोपमन हंगीमा दननवाद अद दू दरुवंट मिल मुदल नेतु कोतरम नम दुख विंदिनवाद मे आयट उदव करन्न कवुरु हरि मेदिहत वेनवा एक हरिम वेदगत दीन अपि मे कथा बहे नियलमे निन्ने सूर्या गिनिपेट्टि पुद्गलिक समागमे अलवि कलमनाकार तुमन रोशान राजपक्ष महात्मा समग दीन अपि इदिरि कथा बहट यन्नत कालीन केटि विरामयक लबा गनिमु ඉතින් අපේ ඉතිහාසය කියන්නේ අවුරුදු 37ක් ඉතිහාසයක ගෘහණිය උදේ පාන්දර අතට ගන්නේ සූර්යා ගිනි පෙට්ටියක්. එතකොට ගෘහපතියා උදේ පාන්දර අතට ගන්නේ අපේ සූර්යා හනුකුරක් මොකද පහන දැල්වන්නට මේ ආකාරයෙන් මේ දීර්ඝ ඉතිහාසයක් සහිත දෙයක් තමයි සූර්යා ගිනි පෙට්ටිය කියන්නේ. दीर्घ इतिहास नहीं वसर हतलिए आसन काल सीमा जनता प्रसाद दिनागनिमी जनता गौरव बहुमान दिनागनिमी सम्मानित आयतने खटियट सूर्य गिनीपेटी आयतने हिमनता सूर्य गिनीपेटी पुद्गलिक समागम अपट हंधुन्वाद पुलवा गिनीकूर की करा बेरिद्या गिनीकूर की अपट मे लोकेमुन अवलवा पुलवा हे भाई ඔබතුමා කිව්වා පරිසරයට බොහොම ආදරේ කියන එක. ඔබතුමල්ලා මේ පරිසරය අවුලවන්නට හදන්නේ නෑ. පරිසරය බොහොම සිසිල්වත් කරන්න තමයි ගිනි කූරෙන් බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම දැන් අපිට ලංකාව ගත්තාම ලංකාවේ විවිධ ගිනි කූරු නිෂ්පාදනයන් තිබෙනවා. අපිට දකින්න පුළුවන් සමහර විටදී බොහොම කෙටි කාලයකින් නිවිලා යනවා. සමහර විටදී පිනිවලට සමහරලට පෙඟුණාම समट अपट दलवागन ओब बहुम जनप्रिय आयतने कटेट अरे ओब क्यूवे अरे गृहणीय अतटगा गिनीकूर कियला एक हेमोटम धनवाने दें पूजा भूमि अट आवा यम दयाक दलवागन पहानक दलवगा गिनीकूरा अवश्य बेनवा कहुमद ओब आयतने मे प्रमितीन रेकगन इसहट मे विश्वास दिनागने अत्रम कौशिक अपे अध्यक्षक मंडले निमदवम ए संबंधे यां परीक्षण कटयतु करमीन एतकोट अपि समगैन्न मे कलमनाकरुवान् मे सियल्लम निमदवम मोकद गत्तोत् श्रीलंकावे प्रथम एस एल एस कियन प्रमितिय तियन्ने अपे
ගිනිපෙට්ටි ආයතනයට එහෙම නැත්නම් සූර්යා කියන ගිනිපෙට්ටියට තමයි පළමු SLS සහතිකය අපිට ලැබෙන්නට හේතුව. ඉතින් මේ SLS සහතිකය ලැබෙන්නට අවශ්‍ය සියලුම ප්‍රමිතීන් අප සතු වෙනවා. ඉතින් මේක ඔබත් කිව්ව වගේ පින්නට ඔරොත්තු දෙන විදිහට මේකේ දිග ප්‍රමාණය එතකොට මේක දැල්ලුවාම තත්පර 3ක් ඇතුළත මේක මෙය නිවියන්නට ඕනේ. මේක දිම දාපුවාම මේක ඒ තත්පර 3 ඇතුළත නිවියන්න ඕනේ. නැත්තම් ඒක අනාරක්ෂිතයි සියල්ලන්ටම. ඉතින් මේ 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 මෙවැනි කාරණා කටයුතු SLS සහතික සහතිකේ ලබා දෙන්නට තරම් සියලු සුදුසුකම් සපරාළු ආයතනයක් විදිහට තමයි අපි පවතින්නේ. සියල්ල සපුරා ගනිමින් සියල්ලම ජනතාවට ලබා දෙනකොට ඒ විශ්වාසයේ නොමැති වුනොත් මිනිසු ප්‍රතික්ෂේප කරනවා. ප්‍රතික්ෂේප නොවි අවුරුදු ගණනාවක් මේ ගමන තුල ඇවිල්ලා තියෙනවා. පරම්පරා කිහිපයක් සම්බන්ධ වෙලා තිබෙනවා. ඉතින් මේ සපරගමු මහසමන් දේවාලේ වාර්ෂික ඇසළ මහා පෙරහැර මංගල්‍යයත් එක්කලා ගිනිපෙට්ටිය සම්බන්ධ වෙනකොට ගිනිපෙට්ටියටම හරියන අලුත් දෙයක්ත් ඔබ හඳුන්ලා දීලා තියෙන හැබැයි ඔබතුමා ඒ ගැන මුලින් සඳහන් කළා. නමුත් අපිට වැඩි විස්තරයක් දැනගන්නට ඕනි. විශේෂයෙන්ම දැන් ඔබ ආයතනයේ ගිනි කූරත් එක්කම බද්ධ වෙන විදිහට බොහොම සුවඳ කූරක් නිෂ්පාදනය කරලා තියෙනවා. මේ සුවඳ කූර පිළිබඳව යම් යම් තොරතුරු ගෙනෙනු ලැබුවා. කොහොමද පරිසර හිතකාමී විදිහට මේ රටේ තියෙන තනගකාරීත්වයට උචිත වෙන්නට ඔබ හඳුන් කූර ගැනත් තව වැඩි විස්තරයක් කිව්වොත් හොඳයි කියලා මට හිතෙනවා. කෞෂික සුවඳ දූමයන් කියලා කිව්වොත් අපේ මේක බොහොම ඈතට දිව යන්නක් සුවඳ දූමයන්. ඔබ අහලා ඇති හෙළ වෙදකමේ තියෙනවා මේ සුවඳ දූමයන්ගෙන් ප්‍රතිකාර කරන අවස්ථා. කොහොම සරලයි, අපිට උණක් හැදුනත් මොන හරි දෙහිකොළ ටිකක් දාලා දුම් අල්ලන්න කියලා ඉස්සර අපේ අම්මලා තාත්තලා කියනවා. මේ දුම දුම කියන එක අපිට හොඳ වෙන්නත් පුළුවන්, අපිට අහිතකර වන්නටත් පුළුවන්. දැන් අපි ගත්තොත් මම ඔබට ඉස්සෙල්ලාම කිව්වා අපේ මේකේ නිර්මාතෘ අනාගතය දකින්නෙක් කියලා. ඉතින් ඔහුගේ අඩිපාරේ යමින් මේ දැනට අපේ ඉන්න අධ්‍යක්ෂක මණ්ඩලය විසින් එතුමන්ලත් සමාජයට මේ නිෂ්පාදනය ලබා දෙන්නේ විෂ රසායනීන් තොර, විෂ දුමෙන් තොර සුවඳ කූරක් ලබා දෙන්නට තමයි ප්‍රමිතියෙන් ඉතාම ඉහළ සුවඳ කූරක් ලබා දෙන්නට තමයි අපේ මේ උත්සාහය ව්‍යායාමය. ඉතින් ඇත්තටම මේ සූර්යා නිවසින් නිබඳවම අපි ලබා දෙන්නේ මහජනතාවට හොඳම හොඳ නිෂ්පාදනයක්. ඉතින් ඒ නිෂ්පාදනයට ඇත්තටම මේ වගේ දේවල් නිෂ්පාදනයට අපි ආගන්තුකයන් නොවේ. ඉතින් ඒ නිසාම අපි ඉදිරිපත් කරලා තියෙන මේ සුවඳ කූර සියලුම විෂ රසායනෙන් තොරයි. තොරව සුවඳවත් කරන්නට හැකි නිෂ්පාදනයක් කෞෂික. සූර්යා ගිනි පෙට්ටිය, සූර්යා හඳුන් කූර ජනතාවට බොහොම සමීප වෙලා තියෙනවා. සූර්යා පුද්ගලික සමාගම, සූර්යා ගිනි පෙට්ටි, ඒ වගේම සූර්යා හඳුන් කූරු ජනතාවට හැමදාම හැම පොහොයකදී වෙන්න පුළුවන්, හැම දවසකදී වෙන්න පුළුවන්, හැමදාටම භාවිත කරන්නට හැකි අවස්ථාව තිබෙනවා. සමන් දෙව් පුදවරුණ 2020 වාර්ෂික ඇසළ මහා පෙරහැර මංගල්‍යය හැම හදවතකටම සමීප වන තුරු හැමෝම ලෙංගතුව බලාගෙන ඉන්නවා. අපේ රූප මාධ්‍ය ඔස්සේ කොයි මොහොතකදීද දොරට වඩින්නේ, එහෙම නැත්නම් කොයි මොහොතකදීද වීතියට එකතු වෙන්නේ කියන කාරණාව. විශේෂයෙන්ම අද දවසේදී මේ වෙනුවෙන් දායකත්වයේ ලබා දෙන ආයතනයන් ගැන කතා කරද්දී විශේෂයෙන්ම සූර්යා ගිනිපෙට්ටි පුද්ගලික සමාගම අපට කවදාකවත් අමතක කරන්නට පුළුවන් කමක් නැහැ. එහි අලෙවි කළමනාකාර තුමන් රොෂාන් රාජපක්ෂ මහත්මයා අපිත් එක්ක මේ කතා බහ කරමින් හිටියේ. මොකද සමාජ සුබ සාධනය, පරිසර සංවර්ධනය, විවිධ වූ කටයුතුත් එක්කලා තමුන්ගේ මේ වැඩ කටයුත්ත කරගෙන යන්නේ ලාභම උපයන්නටම නෙමෙයි කියන හැඟීම අපට මේ කතා බහ තුළින් පැහැදිලි වෙනවා. අපි දැනගන්න කැමති දැන් නිෂ්පාදනයන් කරනකොට විවිධ නිෂ්පාදන අත්හදා බලනවා. විවිධ නිෂ්පාදනයන් අත්හදා බලමින් ඉදිරියට ගෙන යන්නට බලාපොරොත්තු වෙනවා. දැන් ගිනි පෙට්ටියයි
හඳුන්කూరు ඇරුණු කොටගෙන තව මොන මොන දේවල් ඉදිරියට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවද හඳුන්වා දෙමින් ඉන්නවද කියලා අපි ඔබතුමාගෙන් දැනගන්න කැමතියි. අත්‍යවම කෞෂික හොඳ ප්‍රශ්නයක්. දැන් අපි ගත්තොත් එහෙම මිනිස්සු මේකේ මුළු රටක්ම දන්නේ අපිව සූර්යා ගිනිපෙට්ටි සමාගම සහ සූර්යා ගිනිපෙට්ටි කියන නමින් තමයි අපිව දන්නේ. එතකොට අපි මේ සූර්යා නිවසින් අපි ඉදිරිපත් කරනවා අපි දැනට දීලා තිනවා සුවඳ කූරු ඒ වගේම 85 දැහැටි කූරු ඒ වගේම මේ කොවිඩ් 19 කියන කාලේ ඇත්තටම අපි මේ සමාජ සේවයක් විදියටත් අපි මේ මුළු සමාජයේම සෞඛ්‍ය ආරක්ෂාව අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා අපි මේකට විස බීජ හරණය කරන්නට අපි විස බීජ හරණය කරන දියරයක් වෙළඳපොළට අපි ගිය මාසේ ඇත්තටම අපි වෙළඳපොළට ඉදිරිපත් කරා. ඒක මං හිතන්නේ මේ සියලු ජනතාවට හොඳ දෙයක්. මේ කාලේ අපේ සෞඛ්‍ය එතකොට කුඩා දරුවෝ වෙනුවෙන් මේක මේ මතුපිටින් ඉසින දියරයක් විදිහට තමයි අපි මේක ඉදිරිපත් කරන්නේ. විශේෂයෙන් අපි මේ පාසල් යන දරුවෝ එතකොට මේ ජිම් එකට යන අපේ තරුණ තරුණියෝ එතකොට කාර්යාල සේවක සේවිකාවන් මේ සියලු දෙනාගේම ආරක්ෂාව සහතික කරන්නට බොහොම ලාභදායි මුදලකට අපි ඩිස්ඉන්ෆෙක්ටන් කියලා මේ ස්ප්‍රේ එකක් විස බීජ හරණය කරන ස්ප්‍රේ එකක් අපි ඉදිරිපත් කරලා තියෙනවා. විවිධ නිෂ්පාදනයන් ජනතාවට සමීප කරන ආයතනයක් සූර්යා ගිනිපෙට්ටි පුද්ගලික සමාගම ආයතනය. හැමෝටම ගිනිපෙට්ටියක් ඕනිනේ. ඒකින් ඒ වගේම හඳුන් කූරක් ඕනි. ඒ වගේම විවිධ දේවල් ඕනි. විවිධ නිෂ්පාදන අවශ්‍යයි. ඒක තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් ඔබ ආයතනයේ කොපමණ සේවක සංඛ්‍යාවක් ඉන්නවද? මොකද සේවකයෝ වැඩි වෙන්න ඕනි. ලාභ ලැබනවා වගේ හැබැයි මේකෙන් බොහොම සමාජ සුබ සාධනයක් වෙනවා කියන හැඟීම තමයි තියෙන්නේ. මොකද මේ නිෂ්පාදනය කරන්න කොහොමද? ඒ ගැනත් අපි කියමු. ඇත්තම කෞෂික අපි ගාව ඉන්නවා බොහොම තෘප්තිමත්ව සේවය කරන 1000කට ආසන්න සංඛ්‍යාවක්. මේකේ නිෂ්පාදන අංශය එතකොට අපි ගත්තොත් වෙළඳ අංශය මේ ආදී කාර්යාල අංශය මේ ආදී සියලු කටයුතු ඒ කියන්නේ ඒකෙන් යැපෙන දුවා දරුවෝ මහ විශාල ප්‍රමාණයක් මේ නුවර කලාපයේ ආසන්නේ අපි ඇත්තටම අපිට සේවය කරනවා කිව්වොත් වැරදි. ඒක ඇත්තටම අපි සමග සම්බන්ධ වෙලා මේ සමාජයට කරන සේවයක් විදිහට තමයි මේ සියලු දෙනාම දකින්නේ. ඉතින් බොහොම තෘප්තිමත්ව අපිත් එක්ක ඉන්න සේවක මඩුල්ලක් තමයි ඉන්නේ කෞෂික. දලදා හාමුදුරුවන් වහන්සේගේ පිහිට රැකවරණේ කන්ද උරරට තියෙනවා. කන්ද උරරටට පෙරහැර මංගල්‍යය කරන්නට කලින් දලදා හාමුදුරුවන් වහන්සේ වෙනුවෙන් අපි නිබන්ධවම කියන කාරණාවත් වෙන 11 වතාවක් මේ සමන් දේවාල භූමිය තුළ පෙරහැර මංගල්‍යයන් සිදු කරලා තියෙනවා. ඉතින් කන්ද උඩරට ඉඳලා මේ සපරගමුව සමන්දේව් පුදවරුණ වෙනුවෙන් මේ දායකත්වය ලබා දෙන්නට ඔබ ආයතනය පෙළගහිලා කටයුතු කරන වග අපට පැහැදිලි වෙනවා. සංස්කෘතිය රැකගෙන අනාගත පරපුරට දායාද කිරීම වෙනුවෙන් ඔබ කරන සේවාව සැබෑ ලෙසම අගය කරන්න ඕන. ඒ නිසා තමයි ජනතා ප්‍රසාදයත් එක්ක රාජ්‍ය මට්ටමින් ජාත්‍යන්තර මට්ටමින් බොහොම ප්‍රමිතිගතව මිනිසුන්ට මේ සියල්ලක්ම සමීප කරන්නේ. කොහොමද අනාගතේ බලාපොරොත්තුව මේ ආයතනයේ ඉදිරි දැක්ම තව කොතරම් දුරට ගෙන යන්නට බලාපොරොත්තු වෙනවද? මොන මොන ප්‍රාර්ථනා තියෙනවද කියන එකත් අපි ජනතාවට දැනුවත් කළොත් හොඳයි. සැලසුම් නම් බොහොමයි කෞෂික අපි සතෝ තියෙන. ඇත්තටම අපි දැන් අපි ගත්තොත් ශ්‍රී ලංකා පුරාම අපේ නම පැතිරිලා අවසන්. සූර්යා කිව්වොත් ඒක නොදන්න කෙනෙක් මං හිතන්නේ ශ්‍රී ලංකා වාසීන් අතර ඇත්තටම නැහැ. එතකොට ඉතින් ඒ නිසා අපි මේ සුවඳ කූරු එතකොට ඉදිරියට අපි නිෂ්පාදනයේ අපි තව පෙළ ගැස්මක් අපේ තියෙනවා නිෂ්පාදන කටයුතු මේ විස බීජ හරණ කරන දියරය සමග එන තව නිෂ්පාදන සමූහයක් අප සතුයි. ඉතින් අපි ඇත්තටම අපේ ඊළඟ සැලසුම් තමයි අපි ලංකාවෙන් ඔබට කොහොමද යන්නේ අපේ පිට රටට අපේ නිෂ්පාදන කෙසේද අපි යන්නේ කියන කාරණාව එක තමයි අපි ඊළඟට බැඳලා ඉන්නේ. ඇත්තටම ඊට ඉස්සෙල්ලා අපි තව දේවල් අපි මේ ශ්‍රී ලංකාව තුළ කළ යුතුයි.
සලසුම් නම් බොහොමයි ඒකට අපි වර්තමාන අධ්‍යක්ෂකවරුන් නිබදවම සලසුම් කරමින් අපිව දිරිගන්වමින් ඉන්නවා කියන එක මේ අවස්ථාවේ මම කියන්නත් ඕනේ කෞෂික අපට කාල වේලාව අවශ්‍ය පමණ ගත කරමින් අපි මේ කතාබහ තුළ නියැලෙනවා අපි අවසාන වශයෙන් දැනගන්න කැමති කවුරු හරි ඇති ස්තුති කරන්නට මොකද අපි අපේ ජීවිතේ අපි යුතුයකම් තියෙනවානේ මේ වෙලාවේ අපි යුතුයකමක් හැටියට කවුරු හරි ගැන මතක් කරන්න තියෙනවා නම් ඒ සිහි ගැනීමත් ඔබ ආයතන වෙනුවෙන් සිදු කරන්නට කියලා මම මේ මොහොතේ මතක් කරනවා බොහොම ස්තුතියි කෞෂික ඒ අවස්ථාව ලබා දුන්නට ඇත්තටම මේ අවස්ථාව ගත්තොත් අපි මේ හැමෝම මේක එකතු වෙලා ඉන්නේ මෙම නිර්මාතෘ TRR රාජන් මැතිදුන් මේ අවස්ථාවේ අපි සිහි කළ යුතුයමයි එතුමන්ගේ පිටුපසින් සිටින ඉතුරු අධ්‍යක්ෂක මණ්ඩලය සහ අපිත් එක්ක සේවය කරන සෑම සියලු දෙනාම මම මේ අවස්ථාවේ ඉතාම ආදරයෙන් භක්තියෙන් යුතුව සිහි ගන්නන්නට ඕනේ අපි ගාව සේවය කරන පහළම කම්කරුවාගේ සිට ඉහළම අසුනේ වැජබෙන සෑම සියලු දෙනාම මේ නිෂ්පාදන කටයුතු වලට ඇත්තටම දායක වෙනවා එතකොට මේ අවස්ථාව ලබා දුන්න සියලු දෙනාටත් මම ස්තුතිවන්ත වෙන්න ඕනේ විශේෂයෙන් අපි මේ සමන් දේවාලයේ මේ වගේ අවස්ථාවකට මේ අවස්ථාව අපි ලබා දුන්නට සම්බන්ධ වන්නට මේ සබරගමුවේ ජනතාව වෙනුවෙන් යම් දෙයක් කරන්නට සහ ඒ අවස්ථාව ලබා දුන් සියලු දෙනාටම එතකොට මනා අපේ ආයතනය සම්බන්ධ අධ්‍යයනයකින් යුතුව අපේ මගෙන් ප්‍රශ්න මේ අපිත් එක්ක සුවද සාකච්ඡා කරපු ඔබතුමාටත් මම ස්තුතිවන්ත වෙනවා සෑම සියලු දෙනාටම මට නම් කියන්න බෑ මේ අවස්ථාවේ ඉතින් සියලු දෙනාටම මේ අවස්ථාව වෙනුවෙන් මම ස්තුතිවන්ත වෙනවා කෞෂික සූර්යා ගිනිපෙට්ටි ආයතනය එහෙම නැත්නම් සූර්යා ගිනිපෙට්ටි පුද්ගලික සමාම මොකද සමාගම මොකද මම එහෙම කියන්නේ කෙනෙක් අහන්න පුළුවන් ගිනිපෙට්ටි ආයතනයේද නැත්නම් පුද්ගලික සමාගමද කියලා ආයතන දෙකක් නෙමෙයි මේ දෙකින්ම කියන්නේ එකම පණිවිඩයක් එකම හැඟීමක් විශේෂයෙන්ම අපේ නිවසේ ගෘහණිය කිරි උතුරවන්නට නිවසේ බත ඉදවා ගන්නට ගිනි කූර අපට බොහොම වැදගත් වුණා වගේ ඒ වගේම ඒ බත උයලා මිනිසුන්ට පිස ලබා දෙනකොට සූර්යා හඳුන් කූරකු දැල්වලා නිවස සුවඳවත් කරලා නිවස ආලෝකමත් කරලා නේද මේ හැමදේම කරන්න පුළුවන් ඒ නිසා සූර්යා අපට සම්බන්ධයි මම ආරම්භයේදී කවියක් කිව්වා වැරදි අදහසක් ගන්න එපා සූර්ය තවම පායන්නට ප්‍රමාදෝ කියලා නෑ පායන්නට ප්‍රමාද වෙලා නැහැ බොහොම හොඳින් පායලා තිනවා ඒ අපේ මණික් කර්මාන්ත ආශ්‍රිතව තිබිච්ච ජන කවියක් තමයි මම ඔබට මුලින් සඳහන් කළේ ඉතින් මේ වෙලාවේ බොහොම ගෞරවයෙන් සමන් දෙව් පුද්ද වරුණ 2020 සපරගමු මහා සමන් දේවාලයේ ඇසළ මහා පෙරහැර මංගල්‍යයේ වෙනුවෙන් සූර්යා ගිනිපෙට්ටි පුද්ගලික සමාගමේ අලවි කලමනාකාර රොෂාන් රාජපක්ෂ මහත්මයාට අපගේ ගෞරවනීය ස්තුතිය ප්‍රසාදය ලබා දෙනවා ඒ වගේ මෙවැනි කටයුතු සිද්ධ කරන්නට ඔබතුමා ඇතුළු ඒ සියලුම දෙනාට තුනුරුවන්ගේ සරණ ශ්‍රීමත් සුමන සමන් දෙවි හාමුදුරන් වහන්සේගේ ආනුභාවය ප්‍රාර්ථනා කරනවා